කළු වල කොළ වලින් හදපු ඩිෂ් එකක් තමයි අද අපි පෙන්නන්න හදන්නේ. Hi friends, මරු ඉන්දියා channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න subscribe, like, share කරාට බොහොම ස්තුතියි. මේක ඔයගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. මේ තියෙන්නේ කළු වල කොළ. ඔයගොල්ලෝ අහලා ඇති ගමේ ගොඩේ ලන්දේ ඇලේ දොලේ හැමතැනම හම්බ වෙනවා. ලංකාවේ මේ කොළ වලින් අඩුවක් නැහැ. හැබැයි අපි කන්නේ නෑනේ වැඩිය. ගමේ නම් මේ ඩිෂස් හදනවා. හැබැයි කොළඹ කට්ටිය හරි රෙයලි තමයි මේකෙන් ඩිෂස් හදන්නේ. ඒකත් බත් එක්ක කන්න තමයි හදනවා ඇත්තේ. මෙහි අය මේ කොළ වලින් හවස තේ බොන්න ස්නැක් එකක් හදනවා. ඒකට කියන්නේ අලු වඩි කියලා. ලංකාවේ වගේ හැමතැනම මේව හම්බ වෙනවනේ නේද? ඇවිදන් යනකොට ඕන තරකින් කඩා ගන්න පුළුවන්. මේ එහෙම නෑ. අපිට ගිහිල්ලා එවලු කාර්යයෙන් සල්ලි දීලා ගන්න ඕනේ මේ කොළ වර්ගය. වොක් එකකට ආව උදේවරුවේ. ඉතින් මම අර කියපු කොළ වර්ගය මම දැක්කා. ගමකින් ආපු වෙලෙන්දෙක් ලෑල්ලක දාගෙන ඉන්නවා. අපි එතනින් ගමු ගිහිල්ලා බන්චස් 5ක් විතර. ඔන්න හම්බුණ කොළ ටික මාර ෆ්‍රෙෂ් වෙවල ගමකින් ආවේනේ උදේවරුවේ අනිත් එක. දැන් මේ ටික ගෙදර ගෙනහිලා හවස් වෙනකන් වතුර ඉහලා කොමාරි තියාගමු. අපි හවසට හදන්න පටන් ගන්න. යමු එහෙනම් ගෙදර. ඇත්තටම ටිකක් කල්පනා කරන්න අපේ පොඩි දරුවන්ට ඊට පස්සේ අපිට හවසට කන්න එහෙම. අපි හදන්නේ මොනවදනේ? ෆිෂ් රෝල්ස් නැත්තම් මොනවා හරි මාළු පාන් නැත්තම් කට්ලට්ස් වගේ නිකන් කෙටි කෑම එක්ක කඩෙන් අරගෙන ෂෝටිස් මොනවා හරි බන් එකක් වගේ දෙයක්නේ දෙන්නේ. මේ වගේ දෙයක් හදන්න පුළුවන් නම් මේ ස්නැක් එක මම අද ඔයගලන්ට කියලා දෙන. ළමයිනුත් ආසාවෙන් කයි. මේක ගොඩක් ගුණයි. මේකේ තියෙනවා අයන්, විටමින් C දෙකම එකට තියෙනවා. ඉතින් අයන් ඌනතාවයේ තියෙන අයට විශේෂයෙන්ම මේ කොළ වර්ගය හොඳයි. මේකෙන් මේ වගේ ස්නැක් එකක් හදාලා ඔයගලන්ට තේ එක්ක බොන්න පුළුවන්. අපි දැන් පටන් ගමු එහෙනම්. මේ බලන්න දැන් මම මේ කළු වල කොළ ටික ඔක්කොම හොඳට හේදුවා. හොදලා ඉවරලා කිචන් ටවල් එකක් අරගෙන හොඳට මෙහෙම දෙපැත්ත පියදාලා තෙත මාත්තු කරලා දැන් මේ තියෙන්නේ ඔක්කොම කොළ ටික ලෑස්ති කරලායි. ඊට පස්සේ ඒකේ දඬු ටික කියන්නේ මේකේ තිබ්බ මේ දණ්ඩ මං කපලා මේ විදිහට වෙන් කරගත්තා. මොකද මේ දඬු වලින් අපි පොඩි අචාර එකක් වගේ කියන්නේ චට්නියක් හදනවා මේකත් එක්කම කන්න. දැන් අර අලකොළවල ගාන්න අපිට පේස්ට් එකක් හදා ගන්න ඕනේ. ඒකට මම ගත්තා මේ සාමාන්‍ය කෝප්ප එකමාරක් විතර බේසන්. ඒ කියන්නේ කඩල පිටි. මේ වෙනකොට ඔයගලන්ට හාල් පිටි උනත් යූස් කරන්න පුළුවන්. අමු මිරිස් තියනවා සැරානුව ගන්න පුළුවන්. සුද්ධ කරගත්ත සුදු ලුණු, කහ. ඊට පස්සේ මේ තියෙන්නේ ගම් මිරිස්. මේ තියෙන්නේ රතු මිරිස් කුඩු. ඊට පස්සේ මේ තියෙන්නේ ලුණු. මේ දෙක ගොඩක් ඉම්පෝර්ටන්ට්. ඒව ඔයගලන්ට හම්බ වෙන්නේ ඇත්තටම ඉන්දියන් කඩවල විතරයි. මේ තියෙන්නේ කොරියන්ඩර් පවුඩර්. ඒ කියන්නේ කොත්තමල්ලි පවුඩර්. ඔයගලන්ට පුළුවන් ඔයගලන්ට කඩේකට යන්න විදිහක් නැත්නම් කොත්තමල්ලියට රෝස්ට් කරලා ඒකේ කුඩු එකක් හදාගෙන මේ තියෙන්නේ කොරියන්ඩර් පවුඩර්. මේ තියෙන්නේ ජීරා පවුඩර්. ඒ කියන්නේ කියුමින් පවුඩර්. සිංහලෙන් කියනවනම් සූදුරු කුඩු, සූදුරු බැදපු සූදුරු කුඩු මේ තියෙන්නේ. මේ දෙහි යුෂ ටිකක්. මේ තියෙන්නේ අසමෝදගම් ඇට. බලන්න. අසමෝදගම් ඇට එක ඔප්ෂනල්. මේකෙන් ගොඩක් අමුතු රසයක් එනවා. මැදින් කනකොට ඒ කෑම එක ස්නැක් එක හැදුවම ඒක රස නිසා මම දාන්නේ. ඒකත් ඔයගලන්ට අවොයිඩ් කරන්න පුළුවන්. නැත්නම් ඒක ගුණයි ඇඟට ගොඩක්. මේක ඇවිල්ලා විශේෂ දෙයක්. මේ කියන්නේ ආම්චූර් පවුඩර්. ඒ කියන්නේ ඩ්‍රයි මැංගෝ පවුඩර්. ඩ්‍රයි මැංගෝ පවුඩර් ඇත්තටම ඉන්දියාවේ තියෙන විශේෂ මසාලා එකක්. ඒක ඔයගලන්ට ඉන්දියන් කඩේකින් හම්බු නොවුනොත් ඒකත් ඔයගලන්ට අතාරින්න පුළුවන්. ඒ වෙනුවට වැඩිපුර දෙහි යුෂ ටිකක් දාගන්න. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති අයියෝ දැන් මේ කියපු එක මසාලා එකක්වත් මාගාව නැහැනේ. ඉතින් කොහොමද මම මේක හදන්නේ කියලා. දැන් එහෙම හිතන්න එපා. දෙහි අර ආම්චූර් පවුඩර් වෙනකොට මම දෙහි වැඩිපුර දාගන්න කිව්වේ. ඒ විදිහට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් අර මොනවද 3-5 කුඩු ටිකකුත් දාලා ඔයගලන්ට චෙක් කරන්න පුළුවන් කොහොමද රා වෙන්නේ කියලා. අපිට මෙහෙ 3-5 කුඩු නැහැ. ඉතින් මම කවදාකවත් 3-5 කුඩු දාලා මේ ඩිෂ් එක try කරලා නැහැ. ඔයගලන්ට විවිධාකාරයේ මසාලා දාලා පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන් මේක ඉතින්.
පළවෙනි පියවර තමයි දැන් අපි මේ අමු මිරිස් ටික දාගන්නවා මික්සර් එකට. ඊළඟට සුදු ලුණු ටිකක් දාගන්නවා. මේකේ පේස්ට් එකක් හදාගන්න ඕනේ. දැන් මේ දෙහි ටිකක් දාගන්න ඕනේ මේ පේස්ට් එකට. දැන් මේක අපි හොඳට ග්‍රයින්ඩ් කරගමු. අපි ඔන්න මික්ස් කරගත්තා මික්සර් එකේ බලන්න පේස්ට් එක. දැන් මම අර කඩල පිටි ටික දාගත්ත මේ භාජනයේට. අපි දැන් මේක තමයි පේස්ට් එක වගේ හදාගන්නේ අර කොළවල ගන්න. දැන් මේකට අපි දාගන්න ඕනේ මේ හදාගත්ත කොළ පාට මික්සර් එක. මේ ටික විසික් කරන්න එපා. වතුර ටිකක් දාලා අන්තිමට මේක ආයෙ එකතු කරගන්න. මේක මම පැත්තකින් තියනවා එතකම්. කහ දාගත්තා. මිරිස් මේ ජීරා පවුඩර්, කොරියන්ඩර් පවුඩර්, ලුණු, ආම්චූර් පවුඩර්, ඊළඟට මේ අසමෝදකම් ඇට. දැන් මම මේක මික්ස් කරනවා හොඳට. ඒ අතර මම අර මේ මික්ස් එකටම වතුර ටිකක් දාලා ඒ චුට්ට වතුර මේකට එකතු කරලා පේස්ට් එකක් හදාගන්නවා. ඔන්න බලන්න. දැන් අපි පටන් ගමු එහෙනම් රෝල්ස් හදන්න මේකෙන්. මේ පිඟාන මම දැන් අනිත් පැත්ත හරවනවා. මම වතුර ටික පිහදා ගන්න. ඉස්සෙල්ලාම මම ලොකු එකක් ගන්නවා. මෙන්න මේ වගේ. අපි සාමාන්‍යයෙන් කොළ 4ක් නැත්නම් 5ක් සිලෙක්ට් කරගමු මේ වැඩේට. පළවෙනි රෝල් එකට ඔන්න එකයි. මම ඔන්න මේ 5 සිලෙක්ට් කරලා ගොඩක් පොඩි ඒවාක් තියෙනවා. පොඩි ඒවා ඉතින් තේරුම් නැහැ. ඒක නිසා මම ටිකක් ලොකු ඔන්න 5ක් ගත්තා මම දැන් බලන්න. දැන් අපි මේක සෙට් කරගමු. පළවෙනියෙන් මේ ලොකු එක දැන් මේ මුණින් අතයි තියන්න ඕනේ. මොකද මේ පැත්තට මේ කඩල පිටි පේස්ට් එක අල්ලගන්නේ නැහැ. ඒක නිසා අපි මෙහෙම මුණින් අත පැත්තට තියලා දැන් මේක ගා ගන්න ඕනේ. ටික. ඔන්න බලන්න. බටර් ගානවා වගේ පේනවද? පොඩ්ඩක් මෙසි වෙනවා. ඊට පස්සේ අත තමයි යූස් කරන්න වෙන්නේ. දැනට මම උඹලට පෙන්නන්නම් හිමින්. මුළු කොලේම ගා ගන්න ඕනේ. සාපේක්ෂව දැක්ක. ඩක් ඉතින් හැමතැනම ගෑවෙනවනේ. ඒක චුට්ටම උඩට දාලා මම දැන් මෙන්න මේ යට කොටසෙත් ගා ගන්න ඕනේ. එතනත් ගෑවිලා මදි. එතනත් මම බටර් ගන්නවා වගේ පාන් පෙත්තේ බටර් ගන්න කොහොමද? අඩුතෙන් බලලා ගා ගන්න. හරි. ඔන්න හරි දැන්. ඊළඟට අනිත් කොලේ අරගෙන ඒකත් මුණින් අතට තියන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම. දැන් මේකත් මේ පැත්ත නෙමෙයි අනිත් පැත්ත. හැබැයි මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගන්න එකත්. අරකේ අලෝ ගන්න ඉන්ෆැක්ට්. දැන් අර අලෝ ගත්තේ කුඩින් ආයිත් ගන්න. ඔය විදිහට ලේයර්ස් 5 දෙපැත්තට දදා ගගා යන්න ඕනේ.
දැන් ඔන්න මම පහම ගාගෙන තියෙන්නේ. ලේයර්ස් පහක් තියෙනවා. දැන් අපි මේක ෆෝල්ඩ් කරගමු. දැන් මේක ඔක්කොම පහ ගෑවිලා තියෙන්නේ. මං හිමින් සැරේ නවනවා. ඉස්සෙල්ම මේ කොනෙන් තියෙන දෙක ඔහම නවා ගන්න. එහෙනම් සද්දේ. නවලා දැන් ඒක උඩත් පොඩි පේස්ට් ටිකක් දා ගන්නවා. මේ පැත්තෙත්. මුලින් පොඩ්ඩක් මේ හරිය මේ දණ්ඩ හරිය නවා ගන්න බැරි වුණාට පස්සට ලේසි නවන්න. දැන් රෝල් කරගමු. මෙහෙම තියලා දැන් හිමින් රෝල් කරගෙන එන්න. හරි. ඔන්න රෝල් කරගත්තා. දැන් මම මේක ඇලිලානේ තියෙන්නේ මම මෙහෙම තියාගන්නවා. ඔන්න එක රෝලක් හරි. මං අර විදිහටම තව රෝල් එකක් හදාගත්තා. ඒක චිට්ටක් පොඩි උනන්ට දැන් රෝල් දෙකක් රෙඩි. අපිට මේකට ස්ටීම් කරන්න ඕනේ. මේක ස්ටීම් කරන අතර අර දඬු වලටත් පොඩි වැඩක් කරන්න ඕනේ. මම ඒක දැන් පෙන්නන්නම්. දැන් අපි මේ දඬු ටිකෙන් අර චට්නිය හදන්න ලෑස්ති කරමු. අර කොළ වලින් කරන වැඩේ දැන් හරි. මේ දඬු ටික දෙපැත්ත කපලා මේ විදිහට අපි සුද්ධ කරගන්න ඕනේ දැන්. මම ඔයගලන්ට එකක් කරන විදිහ පෙන්නන්නම්. මේ විදිහට එකේ පොතු අරගන්න ඕනේ. දැන් ඔක්කොම කළු වල කොළවල මේ දණ්ඩ සුද්ධ කරලා තියෙන්නේ. දැන් මම කුකර් එකේ තමයි මේ ඔක්කොම ස්ටීම් කරගන්න හදන්නේ. මම ඉස්සෙල්ලා මේක ඇතුළට වතුර දාගන්නවා. බලන්නකෝ ඕගොල්ලන්ට සුදුසු විදිහකට දැන් වටලප්පන් කොහොමද ඕගොල්ලෝ ස්ටීම් කරන්නේ? විදිහක් ඇතිනේ. ඒ විදිහට මම මේ විදිහට තමයි මගේ කෑම ජාති ස්ටීම් කරගන්නේ. දැන් මම මේක උඩින් මුණින් අතට මෙන්න මෙහෙම තියාගන්නවා රින් එකක් වගේ. ඔබලා ඒක උඩින් මම මෙන්න මේ ප්ලේට් එක තියාගන්නවා. දැන් මම මේ ප්ලේට් එක උඩින් මේ විදිහට මේ දෙක තියාගන්නවා. ඔන්න පේනව නේද? එතන පොඩ්ඩක් ඉඩ මදි මගේ මම පොඩ්ඩක් ප්‍රෙස් කරගෙන දැන් ඔන්න හරි. ඒ අතර ඔයාලට මතකයිනේ දැන් අර දඬු ටික මේකෙන් අපි චට්නියක් හදන්න ඕනේ. මම දඬු ටිකත් මේ විදිහට ටිකක් ස්ටීම් කරගන්න මේ අයිනකින් තියනවා. මේ කුකර් එක වහනවා. මම මේ මගේ ප්‍රෙෂර් කුකර් එක යූස් කරන්නේ මම විසිල් එක ගැලෙව්වා. දැන් ගෑස් එක ඔන් කරලා ෆුල් එකේ මම විනාඩි 25ක් මේක තැම්බෙන්න තියනවා. ඇරලා බලමු දැන් පොඩ්ඩක්. විනාඩි දැන් 20ක් ගියා. මේ බලන්න. තා චුට්ටක් විතර තියන්න ඕනේ. මම ඔන්න දැන් ගෑස් එක ඕෆ් කරා. බලමු දැන් හරි විනාඩි 10කට පස්සේ තවත් විනාඩි 10කට පස්සේ ගන්න. හරි දැන්. පේනවද ඔයගලන්ට? දැන් මේක පොඩ්ඩක් කූල් ඩවුන් වෙන්න තියන්න ඕනේ. විනාඩි 10ක් විතර තව. හරි. විනාඩි 15කට පස්සේ දැන් නිවිලා තියෙන්නේ. මම දැන් ඔන්න අයින් කරනවා ඒක පිඟානකට. දැන් මේක හැන්ඩල් කරන්න ලේසි නුනහම ඒකයි. මේ ඉතිරි දඬු ටික දැන් ඒක පේස්ට් එක වගේ අපි හදාගන්න බෑ. චට්නි එක මික්සි ජාර් එකට දාගන්න. දැන් අපි මේ එක එක අරගෙන ස්ලයිසස් හදාගන්න ඕනේ. දැන් සමහර කට්ටිය මේක නිකනුත් කන්න පුළුවන්. මේක කුක් වෙලා තියෙන්නේ. හැබැයි දැන් මීට වැඩි රස විදිහක් තමයි මම කියන්නේ. තේත් එක්ක බොන්න පුළුවන් ඉවනිං ස්නැක් එකක් හදාගන්න පුළුවන්. ඔය කෙටි කෑම අපේ කට්ටිය කනවනේ නැද්ද? ෂෝට් ඊට්ස් කියයි, කට්ලට් හදයි. දැන් මේක ඇවිල්ලා මේ කොළ ගුණයි. ඔන්න දැන් බලන්න. මේ විදිහට ස්ලයිසස් හදාගන්න ඕනේ. මේක ෂැලෝ ෆ්‍රයි කරන්න ඕනේ පස්සේ. ඉතින් ඒක නිසා ලස්සනට පෙනුමට මේ විදිහට දැන් නිවුනේ නැත්තම් මොකද වෙන්නේ? මේක මේ විදිහට ඇලෙනවා. දැන් තාමත් පොඩ්ඩක් ඇලෙනවා. ඉතින් සැරේ කපාගෙන නිවුනහම මේ ලේසි. ඔන්න මම දැන් තැටි දෙකක් තියාගත්තා. මොකද දැන් මේ ඔක්කොම ටික කරන්න මට තැටි දෙකක් තියෙන ඉක්මනට කරත හැකි එකයි. මේ මම ෂැලෝ ෆ්‍රයි කරන්නයි දැන් ගන්නේ. ඕගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ විදිහට ෆ්ලැට් තියෙන පෑන් එකක් වුණත් කමක් නැහැ. මම මේ දෝසා තවා දෙක තමයි මගේ යූස් කරන්නේ. දැන් මම මේකේ වටේට මේ විදිහට තෙල් දාගන්නවා. ෂැලෝ ෆ්‍රයි කරන්න උවමනා තරම අවශ්‍යයි තෙල් හොඳේ.
මේ ටික දැන් ඔන්න ෂැලෝ ෆ්‍රයි වෙන අතර අපි මේ චට්නි එක හදමු. මම චට්නි එකට දැන් අර මොනවාද බොයිල් කරගත්ත ස්ටීම් කරගත්ත දඬු ටික තියෙනවා. මම ඒකට ලුණු ටිකක් දානවා. ඊට පස්සේ දාන්න ඕනේ ඒකට දෙහි උෂ ටිකක්. මෙච්චර විතර. ඊළඟට දාගන්න ඕනේ garlic සුදු ලුණු. තව හමු මිරිස් ටිකක්. ඔච්චරයි. හතරයි දාන්නේ බලන්න ආයි දෙහි ලුණුයි අමු මිරිසුයි සුදු ලුණුයි. ඔච්චරයි. ඔන්න දැන් චට්නි එක රෙඩි. නායක දාගෙන යනවා. එච්චර සැර තියෙනවා. මේක ඉතින් මෙහෙම ගොඩක් හදාගත්තට පොඩ පොඩ තමයි කනකොට ගන්නෙ. කොහොම මම මේකට ට්‍රාන්ස්ෆර් කරගන්න. දැන් මේක අපි බලමු අනිත් පැත්ත හරවලා පොඩ්ඩක්. මේ බලන්න කලර් එක. නෑ තාම නෑ. ටිකක් දුඹුරට හුරු වෙන්න ඕනේ ඇත්තටම කියනවා නම්. ඒක මම පාට දැක්කම මට තේරුණා වෙලා නැහැයි කියලා. මේක නම් හරි. පේනවද කලර් එක? අර දණ්ඩෙන් හදාගත්ත චට්නි එකයි ඊළඟට මේ ඔක්කොම දැන් රෙඩි. මේක ගොඩාක් රස ඊවනිං ස්නැක් එකක්. ඔගොල්ලෝ තේ එකක් හදාගෙන නිකන් බනිස් කනවට වඩා මේ වගේ දෙයක් කන්න හරිම ගුණයි. එහෙනම් ඉතින් මම දැන් එකක් කාලා බලනවාද? කර බලලා හැපෙනවා. ක්‍රිස්පි. නියමයි. ඕගොල්ලොත් දැන් මේ ඇලේ දොලේ හම් වෙන මේ කොළ වලින් මේ ස්නැක් එක හදලා කාලා බලලා කමෙන්ට් බොක්ස් එකේ මට කියන්න කොහොමද කියලා. අනිත් එක 3-5 වලින් හදලා බලන්න කොහොමද ටේස්ට් එක කියලා අනිත් අයත් කමෙන්ට්ස් බලලා ඒගොල්ලොත් හදන්න මේක උත්සාහ කරා එනවා. එහෙනම් මරු ඉන්දියාවෙන් අපි හැමදාමත් තියෙන ඉන්ටරෙස්ටිං රෙසිපීස් ටොපික්ස් අපි ඊළඟ සතියේත් හම් වෙමු.